ව්‍යාංගනා විශ්වරූපී දේහ විලාසී මුවන්ගේ සිනා වගේ දේවතා එලී කවියෝ මුලා වී ආ එළියයි ශිලාගී ඔබ චිත්‍රයක් තෝ අරාබි කුමාරී. හබීබි හබීබි සලාම් අලයිකුම් ඔ බේබි බේබි සරපාස අවතුම්. හබීබි හබීබි සලාම් අලයිකුම් ඔ බේබි බේබි සරපාස අවතුම්. හබීබි. අමර විලාසේ රඟන මලක ස්වරූපේ දුමුරුල පෑහේ රසම තැන් මට පෑහේ ඔබට මනාපේ යවන කයි මගේ යාලේ ළඟ පාතින් ඔබ ගාවේ ඉන්නම් මගේ කෙල්ලේ. ඒ හබිබි මගේ අරබි කෙල්ලේ ඔයට හැට සරිම ඇන්දේ සරල කෙල්ලේ කැතන මිලේ ඇස් දෙක දැක්කම සීල බිඳේ ළඟ නවලා දිච කළා රැවෙන රැවෙන මොකද වුණා දෙතොල හපා උකුල බදා අනග කතාවේ. හබීබි හබීබි සලාම් අලයිකුම් ඔ බේබි බේබි සරපාස අවතුම්. හබීබි හබීබි සලාම් අලයිකුම් ඔ බේබි බේබි සරපාස අවතුම්. හබීබි. ව්‍යාංගනා විශ්වරූපී දේහ විලාසී මුවන්ගේ සිනා වගේ දේවතා එලී කවියෝ මුලා වී ආ එළියයි ශිලාගී ඔබ චිත්‍රයක් තෝ අරාබි කුමාරී. හබීබි හබීබි සලාම් අලයිකුම් ඔ බේබි බේබි සරපාස අවතුම්. හබීබි. සලාම් අලයිකුම් යලා හබීබි. කාසි නොමැති අත්වල හැමදාම බැඳුනේ පාසි. ලොක්කො කවදත් හාන්සි පොඩි උන්ට නෑනේ වාසි. ෂෝට ළඟදි ගෝරි කොට ගහුමට නැති නීති. කිරල මැනල ගන්න බරට තම්බ පන්නි බීති. එන්න යන්න අපිත් එක්ක චාරිකාවක්. එන්න යන්නේ දරන්න බැරි චාරිකාවක්. එන්න යන්න අපිත් එක්ක චාරිකාවක්. අපි සද්දවාලා හොඳම සැපක් තාමු මල්ලි. ඉඩම් කඩම් පවුල් ගස් තියලා සූදු අස්සේ. මුළු සේසතම අරගෙන ගෘහ මූලිකයින් බැස්සේ. පාර අයිනේ දවස ගානේ දිග පොලිම් දැක්කේ. තැබෑරුමට පුදපු සල්ලි කාවද බන් රැක්කේ. දන්නේ නෑ ඉන්න ලෝකේ හැල්මේ දුවන්න. කාටවත්ම ඕනේ නෑ අද්විතීය වෙන්න අද කාලේ. එන්න යන්න අපිත් එක්ක චාරිකාවක්. එන්න යන්න අපිත් එක්ක චාරිකාවක්. එන්න යන්නේ දරන්න බැරි චාරිකාවක්. එන්න යන්න අපිත් එක්ක චාරිකාවක්. අපි සද්දවාලා හොඳම සැපක් දාමු මල්ලි. සඳට අඩිය තියන්න බයයි හිත රෙයිද? දිලු අපිට ගෙදර යන්න රෑ වෙයිද? එහෙනම් රමියා උතුර දකුණ යා කරමු වතාවක්. හිමා පොඩි ඉඩක් දියා මට මේක කියන්නම ඕන කතාවක්. ඇමති පුතු ජපානයේ අට පස් කොල්ලා ලගේ ගරාජ් වක මේකම දෙකට නැවෙනවා ඔන්නකයි තත්ත්වය අද.. සමාජේ. නැහින දෙහින කාලේ ඉරිසියාව මොටද රාලේ. උඹට වතන් දෙන්න දහක් දෙන්න ඇති ඒත් අත දෙන්න ඉන්නේ එකයි ඌ රකපන් මචං. අනුන්ගේ ගැසරි ගණන් රැවටුන වලේ දවලේ වැටෙන්න එපා ගිහින් අහක බලන්. පරම රමණි හේ කියන අදර ළඟදි හේ පුතාම කෙල්ලන්ට නැවෙන නැවිලි දැකලා අම්මට හිනා ගියේ. හේ බොරුව දැන් ඇතිනේ නිමට එන්නකල් හරි වගේ. ලෝකෙට පෙනෙන මොන තරම් කාගේවත් හිත සුන්දර නැහැනේ. හේ හේ. එන්න යන්න අපිත් එක්ක චාරිකාවක්. දෙන්න යන්නේ දරන්න බැරි ධාරිතාවක්. එන්න යන්න අපිත් එක්ක චාරිකාවක්. අපි සද්ද වහලා හොඳම සැපක්. එන්න යන්න අපිත් එක්ක චාරිකාවක්. දෙන්න යන්නේ දරන්න බැරි ධාරිතාවක්. එන්න යන්න අපිත් එක්ක චාරිකාවක්. අපි සද්ද වහලා හොඳම සැපක් දාමු මල්ලි. අපි සද්ද වහලා හොඳම සැපක් දාමු මල්ලි. දාමු මල්ලි. අස්සේ තියෙන්නේ සිනමුසු කඳුලයි. හැමදාම හැම දෙයකටම වට මම පමණයි. ඉරණම දැනගෙන ජීවත් වීම විතරයි. ගැඹුරු ජල කඳ පිටින් ගොඩ නිසලයි. විඳවන්නේ මම හැමදේම දැනගෙන. කඳුල එකිනෙක වැටි දුක් දෙවි පපුවට. තනිකම දැන් ඇති ළඟ තනියට තැලෙදි තමයි කොල්ලෝ රස ගොඩක් කුඹු රැස. ගොඩක් තීරණ ගත්තේ මම හදවතින්. නමුත් මම මතුනේ නෑ මදුවතින්. දරාගත්තේ මම හැමදේම සිනහවෙන්. අඳුර ලොකු වුණ දුරු කරයි එක පහනකින්. ආදරේ කියලා හැමෝම කළේ රඟපෑමක්. ඒ අකුරු හතරට අම්මයි දුන්නේ නම්බුවක්. වැටුණු හැම තැනම මඩ ගුරු විතරක්. නම් මඩ තියෙන තැන තමයි හැදුණු ලස්සන ලුණු මලක්. ගොඩක් මිනිස්සු ලං වුණේ වාසියට. ළඟ ඉදි පණ දෙන ඈත වෙදි හරහට. හොඳ මූණ පෙන්නන් හැමදේම මරු විදියට. හැම දෙයක්ම යට උනේ බල නොකන කාසියට. හැම දෙයක්ම යට උනේ බල නොකන කාසියට. හැම දෙයක්ම යට උනේ බල නොකන කාසියට. ඉරුණු කලෙක ජල කඳ නොසැලේදා සිහින මවන මිනිසුන්ට කිලේදා සහන මිලට දුනු සිහින කෙසේදා ලයට හොරා වැගිරුවෙලේ නේද රිදුණු තැවුණු හදවත ඉඩ කාපු ආලේ රත්තරන් වගේ කියාපු හඬා වැටි ජීවිතයම අත කාපු රහසේ රිදුණ ඈස් තනියෙන් හඬාපු රසට කන්න හැදුවා මව අහර දුකට බෙදන් ගැව්වා මල් පහර ඇසුරු කරන් කිව්වා දුක ගැන වහර කන්න වෙයිද තිරිසන් පෙහි පහර වෙස් ගත්තන් හිත නොකඩ යදී යා වඩනා විට යකා එලි බසිතී කිබස් මේවා කර ගැට රිදෙති කාපු කට්ට ගැන සිහි කරති. වීදි වීදි ගානේ රවුම් ගාන හිත යට වී පාරණ මතකය සපුරයි සිතෙහි පිහිතුඩ වැනි රසබර කතා කී ලොව අමුතුම ඇටයකි කතාවේ ශ්‍රී. ජීවිතේ අද යන්නේ කෙටි පාරක අපි විස නෙමෙයි ගැව්වේ විස කාරක රට යන්නේ තවමත් පිට පාරක සමුගන්න කුඹු වේවා මාරක. ඉපදුනේ දුක එක්ක තනිකම දරගෙන මැරෙන්නෙම තනියම දුක යුද සසරක. ඇති දෙයක්වත් නෑ නැති වෙන හැම දෙන මේ දේ දැනගෙන ජීවත් වෙන හැම විට. අත සිත නෑ මිත්‍රයෝ හැම තැන බුරුඳගන් ලෝකෙ දෙවියොත් රටේ මුදලට. මිනිස්සු ඉන්න ලෝකෙ මනුස්සයෝ සීමිත මොන දේ වුණත් ඉවසන් ඉන්න සිහියම. ශ්‍රී ලංකා මගේ රට ආස කරන මුතු රට ඉන්න රටකට කළු නෙත් බලාගෙන බලන බලන හැම තැන වෙස් මූණු දාගෙන වසි ඇත්තේ කොතනද අම්මා තියයි අප යට. හැම වෙලේ හදවතින් ගත තීරණ පෙරදුන මනසට ඉඩ නොදුන් සේරම. අලුනික වගේ මගේ හීන මගේ වඳ වන සනසනේ බල මම අඩියෙන් අඩියට. එක දෙක පඩි පඩි තියන් වර්තමාන වැටුණු හැම තැනකදීම දුන් අවමාන. මේ රත් වෙනකන් අපි කාපු සුමාන. විකි මගේ නම අද වුණා අභිමාන. Das Production. Presented by Vidu. මීට වැඩිය හොඳයි හොඳයි. ඒ ගොල්ලා අයියෝ මං දැන් කාටවත් දිස් වෙන්නේ නෑ ඉල්ලුව පළියට කිස් දෙන්නේ නෑ කෙල්ලෝ කෑවට පස්සේ නෑ දෙනකන් කාටවත් ඩිස් දෙන්නේ නෑ රක්කන් තෝරුවේ බොස් වෙන්නේ නෑ සොබ්බට කොල්ලෝ පොස් වෙන්නේ නෑ උරු වල පපුවට දැන් නම් කොච්චර ගැහුවත් මට නම් කැස් වෙන්නේ නෑ. අකුමුකු ගෑවා කියලා වෙන්නේ නෑ ඒක රැප් මෝඩි සිංහල දන්නේ නැත්තම් හසුරන්න යන්න එපා හෝඩි. රැප් අකුරු තුනේ තේරුම රිද්ම් ඇන්ඩ් පොයිට්‍රි ලේඩි අය කියවන්නේ යුගල පද එළිය දාගෙන හාෆ් බොඩි. අම්මා අප්පා වුණත් මට වැරද්ද නම් වැරද්දමයි ගැව්වොත් රිටර්න් දෙන එක ඉස්සර ඉඳන් පුරුද්දමයි. හිතේ තිබ්බ දුක නිසා හැබැයි උනේ දුමටමයි සැප ජීවිත ගෙව්වත් බොලා ඉපදුනේ පවටමයි. You also my brother from another mother. එන කද brother මෙන්න පද සඳ ගාවින් යමන් නටවල ගන්නම් කෙල්ලේ හායි කියපන් හාවාට කාටවත් වැරදුනේ නෑ අදටත් අපිත් එක්ක ආවාට. ට්‍රෙන්ඩ් නග ඇත්ත තම්බි නාම්බික වෙන මට සතන් පොඩ වන කෙල්ලේ ඇත්තයි මට ඕන. නුඹ සිත්තම් පෑවේ රවට ගන්න මේ මාව මෝඩා පැණි ධම්මික කිව්වා වගේ කෙල්ලේ උඹ අඟුරු පෝඩා. සින්දු පව කියන්නේ මං තියාගෙන ලෙඩ පිටින් ගංජා ගාන උන්ට හිනා යන්නේ ගැව්වා ඇට පිටින් රෙද්දේ ඔප දුප මට විශ්වාස නෑ වට පිටින් සතෙක්ටවත් බෑනේ හොරා යන්න මෙහෙ මට පිටින්. ඌ වගේ හිත කැළඹුණ නුඹ මගේ තන ළඟ වැළපුණ රන් කුඹලට ගුල පොඩිලුනේ දුප්පත් මට උඹ රොඩිලුනේ දැන් ජොබ නිසා පඩි වැඩිලුනේ මං වයසට වඩා පොඩිලුනේ මං වැරදි දැලක පැටලුනේ මගේ කරුමෙට මට කෙලවුනේ. අඩෝ නමයි සල්ලි තියෙනම් බං කෙල්ලෝ ඕනි තරම් පස්සෙන් එනවා බං. ආදරේ 20ක් නම් 20 නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්ස්මලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. ආදරේ 20ක් නම් 20 නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්ස්මලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. සැඩ රළ පහර මම නවතන්නේ මොහොතින් ෆේස් ස්මයිල් බැක් කැරියර් සුන්ව තිබ්බ ඈතින් සිංහල රැප් තම කොල්ලෝ වැළඳගත්තේ දෝතින් මං සින්දු අහන බොලා ටිකට මේවා තමා මෝටින් ටිං ගාලා දෙන්න පුතේ රැප් වදන් සිං සිං ගාලා එන්න කොල්ලෝ මෙන්න මෙහෙට අත් බැඳා ඌනා චින් චින් ගාවට විස්තර කිව්වා සිතින් බින්දන් පත්තර විස්තර බැලුවා නේද උඹ උදේ ඇස් ඇරන් විශ්වාස නෑ මත මට හරියන්නේ නෑ කත ගන්න දුන්නා කියලා හප කණ්ඩ එපා කෙල්ලේ අත රුපියල වැඩි නිසා ගණන් ගන්නේ නෑ දැන් සත උඹට මොන ගාය තිබ්බත් මට තිබ්බේ ගාය රත්ත. තුම් වැඩි වෙල ගහලා තිම්බට පිළිකා අපේ උන් ඒවා බැලුවේ හිනා වෙවි ගුලිකා හැමදාම ප්‍රශ්නය උනේ ප්‍රහේලිකා මේ සින්දු උඹලා දුන්නේ මම ණය වෙවි පොලිකා වීව්ස් එපා මහට හිතේ නෑ බං මේ කහට කොල්ලෝ ආස කරේ මගේ වචනවල රහට ගැලපෙන උන් විතර ගන්නේ මේ මගේ බහට කලින් ඉඳන්ම බලන් හිටියට ට්‍රැක් එක දාන්නේ පහට.